YouTube channel එකට අදස් ආදරෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අද මම කතා කරන්නේ ඔයාගේ ෆෝන් එකකින් ඔයාගේ කම්පියුටර් එක පාලනය කරන්නේ කොහොමද? ඒ වගේම ඔයාගේ කම්පියුටර් එකකින් ඔයාගේ ෆෝන් එක පාලනය කරන්නේ කොහොමද? ඒ වගේම ඔයාගේ ෆෝන් එකකින් ඔයාගේ කම්පියුටර් එක ෂට් ඩවුන් කරන්න, රීස්ටාර්ට් කරන්න මේ හැම දෙයක්ම කරන්නේ කොහොමද? ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ ඉඳන් ඔයාගේ කම්පියුටර් එකට ෆයිල් එකක් ට්‍රාන්ස්ෆර් කරගන්නේ කොහොමද? මේ දේවල් හැම දෙයක්ම අද මම කතා කරනවා. ඔයා මුලින්ම Google එකට ගිහිල්ලා Ocean for Windows 10 කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මේ වගේ සර්ච් රිසල්ට් එකක් එනවා. මම මෙතනින් දෙවෙනි සර්ච් රිසල්ට් එක තෝරගන්නවා. ඔයාලට පේනවා මේ software එකේ home page එක මේ විදිහට load වුණා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන free download කියන බටන් එක click කරලා ඔයාට මේක free download කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ software එක ඔයාගේ computer එකට install කරගන්න. මම කලින් මේ software එක register වෙලා log වුණා. ඒක නිසා තමයි මේ විදිහට open වෙන්නේ. ඒ වගේම ඔයා මේක register වෙලා නැත්නම් ඔයාට අනිවාර්යයෙන්ම register වෙන්න සිද්ධ වෙනවා. ඔයා මේක රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාට පුළුවන් ඊළඟට මේ software එකට log වෙන්න. මේ software එකට log වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පේන්නේ. හරි. ඊට පස්සේ මම screen mirroring කියන ටැබ් එකට යනවා. ඊට පස්සේ ඔයාට මෙතන පේනවා ඇති QR code එකක් generate වෙලා තියෙනවා. ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ මේ app එකේ Android version එක ඔයාගේ phone එකට download කරගන්න එක. ඔයාට පුළුවන් Google Play Store එකට ගිහිල්ලා Ocean කියලා search කරලා මේ app එක ලේසියෙන් ඔයාගේ phone එකට download කරගන්න. ඔයා මේ app එක phone එකට install කරලා open කරද්දී ඔයාට මේ වගේ screen එකක් open වෙනවා. ඔයා කලින් Windows app එකේදී register වුණා නම් ආයේ ඔයා මෙතන register වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයා එතන register වෙද්දී දුන්නේ email address එකයි password එකයි දීලා මේ app එකට log වෙන්න විතරයි ඔයාට තියෙන්නේ. මම මේ විදිහට මම කලින් දුන්නේ email address එකයි password එකයි දීලා මේ විදිහට මේ app එකට log වෙනවා. දැන් ඔයා මේ app එකට log වුණ ගමන්ම ඔයාට මේ විදිහට තමයි interface එක පේන්නේ. ඔයාට පේනවා ඇති මෙතන උඩින්ම my computer එක මේ app එකට link වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන remote help කියන තැන click ඒ වගේම ඔයාලට පහලින් තියෙනවා පේනවා ඇති mobile mirror කියලා option එකක්. මේ option එක click කරාම ඔයාට පුළුවන් ඔයාගේ computer එකට ඔයාගේ phone එකේ display එක mirror කරන්න. මම මේ විදිහට mobile mirror කියන එක click කරනවා. මෙතන start now කියලා click කරන්න. මෙතන ඔයා scan mirror කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ computer එකේ වැටුණ QR code එක මෙතනින් scan කරගන්න. හරි. scan වුණාට පස්සේ ඔයාට පේනවා ඇති මේ විදිහට ඔයාගේ phone එක computer එකට mirror වුණා. අපි දැන් බලමු phone එකකින් කොහොමද ඔයාගේ computer එක control කරන්න කියලා. ඔයා ආයේ මේ විදිහට ඔයාගේ phone එකකින් අර app එකටම යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන උඩින්ම ඔයාගේ computer එක වැටිලා ඇති. ඔයා මෙතන click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් open වෙයි. ඔයාට පේනවා ඇති මෙතන ගොඩක් options දීලා තියෙනවා. ඔයාට පුළුවන් මේවා තනියම එකින් එක try කරන්න. මම මෙතනදී වීඩියෝ එක දික් වෙන හින්දා මේවා try කරන්න යන්නේ නැහැ. මෙතන ඔයා desktop control කියන එක click කරන්න. ඊට පස්සේ ඔයා මෙතන continue දෙන්න. ඔයාට පේනවා ඇති ඔයාගේ phone එක computer එකට දැන් connect වෙනවා. දැන් ඔයාලට පේනදී අපිට පුළුවන් සම්පූර්ණයෙන්ම ඔයාගේ කම්පියුටර් එක ඔයාගේ ෆෝන් එකකින් කන්ට්‍රෝල් කරන්න. ඒ වගේම ඔයාලට මේ විදිහට ඔයාලට අවශ්‍ය දේවල් ටයිප් කරන්න මේ වගේ හැම දෙයක්ම ඔයාලට කරන්න පුළුවන්. ඔයාලට මෙතන පේනවා ඇති එහා පැත්තෙන් අපිට මේ ඇප් එකත් එක්ක වැඩ කරන්න පුළුවන් tools ගොඩක් එහා පැත්තෙන් දීලා තියෙනවා. මේවත් ඔයා එකින් එක try කරලා බලන්න. අපි දැන් බලමු මේ ඇප් එක කරා ඔයාගේ කම්පියුටර් එක ඇතුලේ තියෙන files ඔයාගේ ෆෝන් එකට ගන්න කොහොමද කියලා. ඔයාලට පුළුවන් මෙතන remote files කියන බටන් එක click කරන්න. ඊට පස්සේ මේකට continue දෙන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතන අපේ කම්පියුටර් එකේ storage එක අපිට සම්පූර්ණයෙන් මෙතන access කරන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට ඔයා upload කරපු දේවල් ඒ වගේම download කරපු දේවල් පැහැදිලිව බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් අද මම කරපු දේවල් ඔයාලට පැහැදිලිව තේරෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. මොන හරි දෙයක් ඔයාලට නැතුණා නම් අනිවාර්යයෙන්ම පල්ලෙන් comment එකක් දාන්න. මම ඔයාලට උදව් කරන්නයි. ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. මේක නොදන්න යාළුවෙක්ට දැනගන්නත් එක්කම වීඩියෝ එක share කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ ගොඩක් වටින වීඩියෝස් මම channel එකේ කරලා තියෙනවා. ඔයාලට පුළුවන් YouTube එකේ Geek කියලා search කරලා මේ වීඩියෝ සේරමත් බලන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.